2021 11 19 වන දින 13 වන උපන්දිනය සමරන්න ආසාවෙන් බලාගෙන හිටපු සුබහන් පුංචි පුතාගේ සතුට දෙගුණ තෙගුණ වන්නේ ඔහු හීනකින්වත් නොසිතූ ලෙස ඔහුව පුදුම කරමින් සතුට සර්ප්‍රයිස් ගිෆ්ට් සේවයේ අපි ඔහුව සොයාගෙන ගිය විටයි. කුවේට් සිටින සුමනා මහත්මිය ලංකාවේ මඩකලපුව කල්ලඩි කලිකෝවිල්හි සිටින තම ආදරණීය පුතා සතුට සර්ප්‍රයිස් ගිෆ්ට් සේවය හරහා පුදුම කරමින් සතුටු කළේ අන්න ඒ විදිහටයි. ඔබත් ඔබගේ ආදරණීයන් පුදුම කරමින් සතුටු කරන්න කැමතිද? එහෙමනම් අදම සතුට සර්ප්‍රයිස් ගිෆ්ට් සේවයේ අපව අමතන්න. 0294 711 618 995 02 965 543 564 මේ සතුට සර්ප්‍රයිස් ගිෆ්ට් සේවය.